down, burn down, burn down. PCA burn down, burn down, burn down. PCA burn down. Burn down, burn down. Burn down, burn down. අද දවසේ මඩකලපුව දිස්ත්‍රික්කයේදී දේශපාලන පක්ෂ, සිවිල් සමූහ, සිවිල් සමූහ ව්‍යාපාර, සිවිල් අමෙත්වල්, සිවිල් රටේ ජනතාව, පක්ෂවල ජන නියෝජිතයන් මේ සියලු දෙනාම එක්කලා අලුතෙන් ආණ්ඩුව ගේන්න යන මේ ත්‍රස්තවාදය වැළැක්වීමේ පනතට වෙනුවට PSTA යන නමින් ගේන්න යන මේ පනත වහාම අකුලා ගන්න, ඒක අහුලා ගන්න ගමන් PTA තහවුරු කරන්න කියන ඉල්ලීම තබමින් තමයි අද මේ විරෝධතාවය අපි ලෑස්ති කරලා තිබුණේ. ඇත්ත වශයෙන්ම පහුගිය කාලයේදී JVP රජය PTA එපා කියලා අපි ATA Ranil ATA ගෙන ආපු වෙලේ PTA එපා කියලා අපි උද්ඝෝෂණ කරපු වෙලේ විශේෂයෙන්ම නලින්ද ජයතිස්ස, වසන්ත සමරසිංහ, පටබැඳි මේ වගේ අද ජාතික ජන බලවේගයේ ඉන්න ඇමතිවරු අපිත් එක්ක ලංකාව වටේම ආව අස්සන් තබන්න. අද ඒගොල්ලන් බලයට ආවන් පස්සේ හැබැයි ඒ PTAත් එපා ATAත් එපා කියලා කියපු කට්ටිය අද PTSA ඕනේ කියනවා. PTA එපා කියන එක ගැන කතාවක්වත් නෑ. ඊළඟ PTA එකටත් වඩා දරුණු පනතක් ගෙනල්ලා ඒක අපි අකුලා ගන්නම්. හැබැයි PTA තිබිච්ච දේ කියලා රටේ ජනතාව මුලා කරයි කියලා අපිට පැහැදිලි සැකයක් තියෙනවා. මම මේ අවස්ථාවේදී ගරු අනුර කුමාර දිසානායක ජනාධිපතිතුමා ඇතුළු මැති ඇමතිවරුන් සහ අද බලයේ ඉන්න කණ්ඩායමට මම කියන්න කැමති වෙන්නේ හොඳින් මතක තබා ගන්න. අද ජාතික ජන බලවේග නැත්තම් JVP එක PTA එක භාවිතා කරලා Tamanට විරුද්ධ අදහස් දරන අය අත්අඩංගුවට ගන්නවා කියලා විපක්ෂෙන් චෝදනා කරනවා. ආණ්ඩු බලය සහ බලය කියන එක සදාකාලීන නෑ. හෙට වෙන්න පුළුවන්, අවුරුදු 2කින් වෙන්න පුළුවන්, 5කින් වෙන්න පුළුවන්, කව 10කින් වෙන්න පුළුවන්, කවදා හරි දවසක. ජාතික ජන බලවේගයත් බලය අහිමි වෙන දවසක් එනවනේ. ඒ දවසට ඔබේ ප්‍රතිවිරුද්ධවාදීන්, ඔබ මේ පනත අද තියාගෙන හිටියොත්, නැත්තම් මීට වඩා දරුණු පනතක් ගෙනාවොත්, ඔබේ ප්‍රතිවාදීන්, ඔබට විරුද්ධවාදීන් එදා බලයට එනකොට ඔබට විරුද්ධව නැවතත් මේ පනත භාවිතා කරයි කියන එක ඉතා පැහැදිලිව මතක තියාගන්න. ඒක නිසා මේ දේශපාලන අද සිකියුරිටි සෙක්ටර් එකේ ඕනකම් වලට යට වෙලා බය වෙලා මේ PT එක දිගටම තියාගෙන හිටියොත්, එහෙම නැත්නම් ඊට වඩා දරුණු PST එක ගෙනාවොත් එහෙම මේකේ ප්‍රතිවිපාක අපිට පමණක් නෙවෙයි ඔබටත් ඉදිරි අනාගතයේ මුහුණ දෙන්න වෙනවා කියන අනතුරු ඇඟවීම අද මඩකලපුවේ සිට අපි කරනවා. බොහොම ස්තුතියි. வடக்கும் கிழக்கும்.